හායි බාගෙට ඉදුණු අඹ අරගෙන මේ වගේ දිග අතට අපි කපා ගන්නවා. ඊට පස්සේ වේලුණු රතු මිරිස් කරල් කීපයක් අරගෙන ඒකේ මේ විදිහට ඇට ටික ඉවත් කරගන්න. ඇට ටික ඉවත් කරගත්තට පස්සේ අපි හීනියට වෙන්න මේ වගේ කපා ගන්නවා. ඊට පස්සේ කොච්චිත් අපි ගන්නවා. කොච්චිත් බාගෙට ඉදුණු කොච්චි තමයි ගන්නෙ. ඒවත් මේ විදිහට හීනියට කපා ගන්නවා. ඊට පස්සේ භාජනයක් අරගෙන දුඹුරු සීනි කෝප්පයයි එකතු කරලා ඒක ලිප තියන්න. ලිප තියලා පොඩ්ඩක් සීනියක රත් වේගෙන එනකොට තමයි අපි අඹ ටික දාන්නේ. මේ විදිහට අඹ ටික දාගත්තට පස්සේ පොඩ්ඩක් උතුරනකොට අපි කොච්චි සහ විනාකිරි මේ සැහැඳි දෙකක් එකතු කරනවා. ඊට පස්සේ හොඳට මේක උතුරනකොට තමයි අපි වේලුණු මිරිස් රතු මිරිස් ටික එකතු කරන්නේ. ඊට පස්සේ ඒක ලිපෙන් බා ගන්න පොඩ්ඩක් ලිපේ තියලා පොඩ හෙනගෙන අපි ඒක දාගන්නවා රස්නේ රැඳෙන්න පුළුවන් භාජනයකට මේ විදිහට. ඊට පස්සේ ඉතින් හරිම රසයි කන්නයි තියෙන්නේ කක් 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 නවත්තන්නම බෑ කන එක.